ආයුබෝවන්. ඔබට ක්‍රිප්ටෝ සම්බන්ධව සහ ක්‍රිප්ටෝ ටෝකන් ගැන ඔබ අනිවාර්යයෙන්ම හොයන කෙනෙක් වෙනවා නම්, ඔබ හිතනවා නම් ක්‍රිප්ටෝ වලින් අනාගතයේදී ඔබගේ ඩිජිටල් ඇසට් එක වර්ධනය කරගන්න ඕනේ කියලා, මම කලිනුත් ඔබට සාමාන්‍ය වීඩියෝ දාලා ඇති මේ සම්බන්ධව. එතකොට මේ ප්‍රොජෙක්ට් එක ඇත්තටම කිව්වොත් එහෙම දැනට මාකට් එකේ පටන් අරන් මාසයකට වඩා අඩු කාලයක්. හැබැයි මේ වෙද්දි ඒකේ ඉතාමත්ම ශීඝ්‍ර වර්ධනයක් තියෙනවා. අපිට පේනවා මේකේ තියෙනවා ෆේසස් හතරක්. ෆේස් 1, ෆේස් 2, ෆේස් 3, ෆේස් 4 කියලා. එතකොට මේකේ ෆේස් 1 එකේ තියෙනවා 2.5 million coin. දැන් මේ වෙද්දි අපිට පේනවා පල්ලෙහා අපිට පෙන්නුම් කරලා තියෙනවා 36ක් විතර ගිහිලා තියෙනවා. ඒ කියන්නේ ලක්ෂ නවයක් ගිහිලා ඉවරයි කොයින්ස් ඩොලර් එක ගානේ. එතකොට ඒකේ පස්සේ තියෙනවා ෆේස් 2 එක. ඒකේ ටෝටල් තියෙන 2.5 million coin. ඒ කොයින් ටික ඉවර වුණාම ඔබට පේනවා 10 ඩොලර් 10 ගානේ කොයින් තියෙනවා 2.5 million market එකෙන් විකුණලා ගන්නවා. ඊට පස්සේ කම්පැනි එකෙන් දානවා 2.5 million. එතකොට දෙකම ගත්තාම 5 million තමයි තියෙන්නේ. ඊළඟට තියෙනවා ඩොලර් 100 ගානේ. කියන්නේ ඔබ එකට ගන්න එක ඔබට 10ට 100ට 1000ට විකුණන්න පුළුවන් මේ කොයින් එක. මෙතන පේස් එක ඉවර වුණාම එතකොට මේ ඉවර වෙන පේස් එකක් ගන්න ඔබේ කොයින් එක අනිවාර්යයෙන්ම විකිණෙනවා. ඉතින් ඒ නිසා මේ ප්‍රොජෙක්ට් එකට ඔබ කැමති නම් කතා කරන්න. අපි ඔබට කියලා දෙනවා මේකේ ප්ලස් ඇන්ඩ් මයිනස්. ඇත්තටම ගොඩක් වෙලාවට මේකට යනකොට තේරුම් ගන්න ඕන දේවල් කිහිපයක් තියෙනවා. මොකද ක්‍රිප්ටෝ කියන්නේ ඉතාමත්ම බැංකු ක්ෂේත්‍රයෙන් එළියේ තියෙන දෙයක්. හැමෝටම ඒක හරියට නැති වෙන්න පුළුවන්. ඒ නිසා කතා කරන්න, අපි කතා කරලා සාකච්ඡා කරලා බලමු මේක ඔබට වාසිදායකද අවාසිදායකද කොහොමද මේක කරන්නේ කියන එක. ඉතින් ඉක්මනින් ගත්තොත් ඔබට පළවෙනි ෆේස් එකෙන් ගන්න හැකියාව තියෙනවා. ඒ නිසා අදම කතා කරන්න අපිට, අපි ඔබට මේ සම්බන්ධව සියල්ල කියලා දෙනවා. මොකද හේතුව මේ ආයතනයේ කට්ටිය වැඩියෙන් ගන්න ඕන නිසා, වැඩියෙන් ප්‍රචලිත කරන්න ඕන නිසා මේ එන කන්න හැමෝටම ආදායම් මාර්ග කිහිපයක් හදලා තියෙනවා මේක හරහා. ඉතින් ඔබට ඔන්ලයින් ආදායමක් ගන්න, අමතර ආදායමක් ගන්න ඕන නම්, පැසිව් ඉන්කම් එකක් ගන්න ඕන නම් මේ ප්‍රොජෙක්ට් එක ගැන අවධානය යොමු කරන එක හොඳයි කියලා හිතෙනවා. ඉතින් ඔබට බොහොම හොඳ අනාගතයක් වේවා ප්‍රාර්ථනා කරනවා.